පරිප්පු කියන්නේ අපේ ජීවිතේ වැඩිපුරම කන දෙයක්. ඒක ඔයාගේ අත්දැකීමක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ආහාරයක් වෙන්නත් පුළුවන්. කොහොම වුණත් කමක් නැහැ. මේ පරිප්පුව වගේද ඒ පරිප්පුව කියලා බලන්නකෝ. පටලනනේ කියන්නේ. ලේසියෙන් කම්මැලිකමට පොල් කිරි අඩුවෙන් දාලා රසට පරිප්පුවක් හදාගන්න ඕන නම් මේක try කරලා බලන්න. පරිප්පු ටික හොඳට හොදලා රන්ත කරපෙන්ච අමු මිරිස් නයි බිත්තර නෙමෙයි නයි මිරිස් තියෙනවා නම් දාලා පරිප්පු ටික වැහෙන ප්‍රමාණයකට එනවා වතුර ටිකක් දාගන්න. ඊට පස්සේ ඒකට කහ කුඩු මිරිස් කුඩු තුන කහ කුඩු උම්මලකටත් ඕන නම් දාගෙන පරිප්පු ටික උයා ගන්න. වතුර ටික හිඳ කරනකොට ඒකට මිටි කිරි පොඩ්ඩක් දාලා බුබුල් බුබුල් වෙනකොට ලිපෙන් බා ගන්න කලින් ලුණුත් දාගන්න. මේව කන්නත් පුළුවන් ළමයි. හැබැයි තෙල් ටිකක් රත් වෙන තියලා ඒකට අබ ලුණු සුදු ලුණු කරපෙන්ච වේලුණු මිරිස් දාලා මේ විදිහට පොඩි තෙම්බරාදුවක් දාගත්තාම රසයි ඉතින්. එහෙම ලොකු වරදක් නෑ. හොඳයි. කන්න. කාලා බලන්නකෝ.